SLRC YouTube channel එකක් එක්ක තුන ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් වත්තමත් අපේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න. යට තියෙන රතු පාට bell icon එක click කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මම දාන හැම වැදගත් video එකක්ම notification එකක් කරා ඔයාලා ළඟටම ගෙන්න ගන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අපේ video එකට. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ ටිකක් වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. thumbnail එක දැකපු ඔයාලා මේ වෙනකොටත් දන්නවා මොකක්ද වීඩියෝ එක කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම අරගෙන තියෙනවා කැරට්, බෝංචි, අර්තාපල්, ගෝවා, වට්ටක්කා, එතකොට පිපිඤ්ඤා. ඉතින් මම හදන්නේ මේ බියර් එකක් බොන්න ඕනේ. මට ඕනේ බයිට් එක විනාඩි පොඩි වෙලාවක් ඇතුළත වසවිස නැතුව හදාගන්න. ඉතින් ඔය පේන විදිහට මේ හැම එළවලුවක්ම කපලා ස්ටීම් කරගන්නයි මම දැන් හදන්නේ. ඉතින් කැරට් කපා ගන්නකොට අනිත් දේවල් වලට වඩා පොඩ්ඩක් පොඩිවට කපා ගන්න ඕනේ. මොකද කැරට් චුට්ටක් ඝන වැඩි දෙයක්. ඉතින් කැරට් තමයි ටිකක් ලොකු පොඩිවට කපා ගන්න ඕනේ. අර්තාපල් වගේ දේවල් කපාගද්දි ටිකක් ලොකුවට කපා ගන්න ඕනේ. මොකද ස්ටීම් කරද්දි දිය වෙන්න බලනවා. වට්ටක්ක කපාගද්දිත් එහෙමයි ටිකක් ලොකුවට කපා ගන්න ඕනේ. එහෙම නැත්නම් අපි මේක මේ බාන වෙලා වෙනකොට මේක දිය වෙලා තියෙන ඉඩ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේකට ඔයාගේ කැමැත්ත අනුව තව දේවල් එකතු කරගන්න. ඉතින් මේකට හොඳයි සලාද කොළයක් වගේ, ඒ කියන්නේ ස්ටීම් නොකර සලාද කොළයක් උඩින් තියාගන්න පුළුවන් නම්. තව ඔයාලට පුළුවන් මේකට එකතු කරගන්න බිත්තරයක් තම්බලා, එහෙම නැත්නම් බුල්සායි එකක්, ඒ වගේ දෙයක් එකතු කරගන්න පුළුවන් නම් තවත් හොඳයි. ඉතින් මේ පේන විදිහට මම මේ හැමදේම කපලා වෙනම භාජනයකට දාලා ඔයාලට පුළුවන් ඕනනම් මේක ප්‍රෙෂර් කුකර් එකක, එහෙම නැත්නම් රයිස් කුකර් එකක, එහෙම නැත්නම් වෙනම භාජනයකට දාලා මේ තම්බ ගන්න විනාඩි 5ක් වගේ තම්බ ගත්තා නම්, කියන්නේ දුම මේ භාජනයෙන් පිරිර දුම එනකල් තම්බ ගත්තා නම් ඇති. තව දෙයක් තමයි මේකට ගොඩක් වෙලාවට මම නම් සුදු ලුණු බික් 4ක් 5ක් එකතු කරනවා. මොකද සුදු ලුණු එකවතකින් මේ අපේ බරටත් හොඳයි, අනිත් එක මේ සුදු ලුණු තැම්බුනාම ඒකේ වෙනම ටේස්ට් එකක් එනවා. සහ අනිත් දේවල් වල තියෙන අපි හිතමුකෝ බෝංචි වගේ දේවල් ටිකක් මේ තැම්බෙනකොට පොඩි සරක් වගේ එනවා, ඒ දේවලුත් නැතුව යනවා මේකෙන්. ඔන්න යාළුවනේ මම දැන් මේක මගේ කපාගත් එළවලු ටික ප්‍රෙෂර් කුකර් එකකට දාලා හීට් වෙන්න දාලා තියෙන ඉතින් වීඩියෝ එකේ පොඩි ප්‍රශ්නයක් නිසා මම ඒ ටික දානවා, ඒ ටික රෙකෝඩ් වෙලා වීඩියෝ වෙලා නැහැ. ඉතින් මම ඒක දැන් ප්‍රෙෂර් කුකර් එක හීට් වෙනකල් එක විසිල් එකක් යනකල් මම මේ පිපිඤ්ඤා ගෙඩිය කපා ගන්නවා. මේක ස්ටීම් කරන්න ඇතතර ස්ටීම් එක කරපු එළවලු ටික උඩින් තමයි මේක තියාගන්නේ. ඉතින් මෙන්න මේ විදිහට කපලා මේකත් වෙනම තියාගන්න. ඉතින් ඔන්න දැන් ප්‍රෙෂර් කුකර් එක විසිල් එකක් ගියා. දැන් මම මේක බාලා දැන් ඔයාලට පෙන්වන්න යන්නේ මේක දැන් හොඳට ස්ටීම් වෙලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේකේ තත්ත්වය කියලා. ඉතින් මම නම් හිතන්නේ හොඳටම ස්ටීම් වෙලා ඇති. බලමු නේද? පේන විදිහට නම් වට්ටක් ටිකක් ස්ටීම් වෙලා වැඩි. මම හිතන්නේ කෑලි පොඩි හින්දා ටිකක් දිය වෙන්න බලලා අපි මේක පෙරාගෙනම බලමුකෝ. ඇත්තටම යාළුවනේ මාර සුවඳක් එන්නේ මේකෙන්. මේ දුමත් එක්ක එන සුවඳ මාර, ඒක කියන්න වචන නැහැ. ඇත්තටම මාර සුවඳක් එන්නේ මේකෙන්. ඉතින් ඔන්න ඔය විදිහට අපි ඒක පිඟානකට දාගෙන මේක උඩින් ගම්මිරිස් ටිකකුයි ලුණු ටිකකුයි හැගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක කොච්චර ලස්සනද කියලා. ඉතින් මේක ඇත්තටම ඕන ලිකයකට පාවිච්චි කරන්න පුළුවන්. කියන්නේ අපි දැන් ඕන ලිකයකක් බොනකොට පොඩි අමුතු සැරක් රහක් තියෙනවනේ. අන්න ඒ සැර කැපිලා යනවා මේ එළවලු වලින්. ඉතින් මම දැන් ඕම් සලාද ටිකත් මේ පිපිඤ්ඤා ටිකත් එකතු කරගන්නවා මේකට. ඒකල්ලා ගම්මිරිස් ටිකක් ලුණු ටිකක් ඒකටත් තියගෙන ඉතින් අපිට පුළුවන් වැඩේ පටන් ගන්න. ඇත්තටම මේකට පොඩිම පොඩි වෙලාවක් යන්නේ. ඔයාලට පේනවා ඇති කැරට් හොඳටම ස්ටීම් වෙලා තියෙන්නේ.
අර්තාබලුත් එහෙමයි වට්ටක්ක විතරයි ටිකක් මේ වැඩිපුර ස්ටීම් උනේ. ඉතින් අනිත් දේවල් ඔක්කොම ගාන්ට් වෙලා තියෙන. ඉතින් දැන් තියෙන්නේ මේක රස බලන්න තමයි.